ඔයාලා අලුතෙන් ෆෝන් එකක් අලුතෙන් ලැප්ටොප් එකක් අලුතෙන් ඩෙස්ක්ටොප් එකක් එම ගත්ත ගාම ඔයගොල්ලෝ මුලින්ම කරන්නේ මොකද්ද? settings ගිහිල්ලා ඔයගොල්ලෝ color scheme තෝරනවා, font sizes හදනවා. මේ දේවල් මුලින්ම කරනවා. ඇයි එහෙම කරන්නේ? මේ දේවල් ඔයා කරන්නේ ඒක තමයි ඔයාගේ preference එක. ඒ කියන්නේ site එකක් ඔයා බලනවා නම් app එකක් මොන හරි software එකක් open කරනවා නම් ඒක තඩි මේ කියන්නේ මේ සුදු පාටින් පේනවා නම් ඔයාගේ S2ට අමාරුයි නම් ඔයා ඒක dark mode එකට select කරනවා. එහෙම නැත්නම් ඔයාට ප්‍රශ්නයක් නැත්නම් light mode එකේම තියෙනවා. ඒ කියන්නේ ඔයා ඒ වගේ පොඩි changes කරනවා. මොකක්ද ඒ change කරන එකේ තේරුම? overall idea එක තමයි ඔයා ඒකේ user experience එක ඔයාට ඕන විදියට හදා ගන්නවා. ඒ කියන්නේ UX පැත්ත ඔයා හොඳම කරගන්න තමයි ඔයා ඒ settings වෙනස් කරගන්නේ. එතකොට දැන් ඔයා හදන වෙබ්සයිට් එක. හරිද? දැන් ඔයා client කෙනෙක්ට වෙබ්සයිට් එකක් හදනවා. client දන්නේ මේ දේවල්. UX පැත්තක් මේවල තියෙනවා. ඒ කියන්නේ ඔය ක්ලයන්ට් කෙනෙක්ට හදනවා. දැන් අපි තුමා ෆ්‍රීලාන්සර් කෙනෙක්. ඔයා Fiverr Upwork වල සයිට් හදන්න පුළුවන්. මේ දේ ක්ලයන්ට්ලා ඉල්ලන්නේ නැහැ. එක්ක ක්ලයන්ට් මේ දේ දැන හරියට දන්නේ නැහැ. අපි මේකෙදි කරන්නේ හදන්නේ අපේ සයිට් එක අපි හදන සයිට් එක බලන යූසර්ගේ මැෂින් එකට හරියන විදිහේ user experience එක කියන්නේ look and feel එක අපි හදලා දෙන එක. දැන් හිතන්න මේ තමයි මගේ system එකේ තියෙන color scheme එක. මේ මගේ dark theme එකක් තමයි මම දාලා තියෙන්නේ. දැන් මම මේක light theme එක දැම්මොත් දැන් මේ තියෙන මම හදපු website එක. මම මේක light theme කරපු ගාම ඕගලන්ට පේනවද මේක automatically වෙනස් වුණා මේ color එකට. දැන් මම මේක dark theme එක select කරපු ගාම ඕගලන්ට පේනවද මේ මගේ website එක තනිකරම කළු පාටට ආවා. ඒ වගේම මේ controls උනත් ඒ color එකෙන් තමයි මේ මේ drop down තියෙනවා button තියෙනවා. හරිද? දැන් මම මේක light theme එකට ආපු ගාම දැන් බලන්න මේවා ඒ ආකාරයට වෙනස් වුණා. දැක්කද? මේ color එක change වුණා. මේක blue color එකට. දැන් මම මේක dark theme එකට දැක්කහම ඒකේ ඒ color එකට change වුණා. ඒ කියන්නේ මට custom style එකකුත් add කරන්න පුළුවන්. light theme එකටත් වෙනමයි dark theme එකට වෙනමයි කියලා. ඉතින් මේ දේවල් ගොඩක් වටිනවා ඔයාලා web development field එකේ හොඳම කට්ටිය වෙන්න නම්. මොකද ඕගොල්ලෝ හදන්නේ website එක ඕගලන් clientලට හොඳම දේ දෙන්න නම් ඕගොල්ලෝ මේ දේවල් අනිවාර්යයෙන්ම ඔයාගේ value added services විදිහට දාන්න. මොකද මේ දේවල් ඔයා හොඳට pitch කරොත් ඔයාගේ client ඔයාට ඊළඟ වැඩෙත් නිකම්ම ඔයාට හම්බ වෙනවා. මොකද client ඉල්ලන්නත් නැතුවම ඔයා මේ දේවල් කරලා දුන්නයි කියලා. right. එහෙනම් මේ දේවල් කොහොමද කරන්න කියලා ඔයගොල්ලෝ දැනගන්න කැමති නේද? එහෙනම් කෙලින්ම අපි යමු වීඩියෝ එකට. අයිබෝන් මගේ ෆ්‍රන්ට් යාළුවෝ හැමෝටම ඔබ මේක දාලා ඉන්නේ MCodes Frontend YouTube channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හොඳයි. මම මෙතන හදලා තියෙනවා darkmode.html කියලා ෆයිල් එකක්. එතකොට ඒකේ තියෙනවා මම දැනට එක ස්ටයිල් එකක් විතරයි ලියලා තියෙන්නේ. img tag එකක් තියෙනවා. මෙන්න මෙතන ඒකට මම 100% දීලා තියෙනවා. ඒක මම කමෙන්ට් කරොත් 100% දීපු හේතුව ඔයගලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ ස්ක්‍රෝල් බාර් එකක් එනවා. ඒ නිසා මම 100% දුන්නා. එහෙම වුණාම සම්පූර්ණ available size එකට මේ image එක grow වෙනවා. හරියටම එතනට උතර ස්ක්‍රෝල් බාර් එකක් එන්නේ නැහැ. හරි. එතකොට මේ HTML එකේ තියෙන්නේ අපිට දාන්න පුළුවන් ඔක්කොම වගේ ඒවා තියෙනවා. ඒ කියන්නේ heading tag එකක් තියෙනවා, paragraph එකක් තියෙනවා, image එකක් තියෙනවා, span එකක් තියෙනවා, anchor tag එකක් තියෙනවා, form elements කීපයක් තියෙනවා. අපිට ගොඩක් පාවිච්චි කරන්න පුළුවන් elements ඔක්කොම වගේ අපි මේකට දාලා තියෙනවා. මට මේ dark mode light mode කියන කතාව ඔයගොල්ලන්ට පෙන්නන්න. right. දැන් මගේ මේ machine එකේ මම පාවිච්චි කරන mode එක තමයි dark mode එක. දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන dark mode එක තමයි දීලා තියෙන්නේ. මම මේක light mode එකට convert කරොත් දැන් ඔයගොල්ලන්ට පේනවා මේක adjust වෙනවා light mode එකට. ඔන්න දැන් light mode එකට ආවා. ඒත් මෙන්න මේ site එක වෙනස් වෙන්නේ නැහැ. දැන් light mode කිව්ව ගාම අපිට තේරෙනවා සාමාන්‍ය white background එක text color එක black color එකකින් තමයි ඒ mode එක එන්නේ. හරිද? එතකොට ඒ එකේදී මේ වෙබ්සයිට් එක හරි විදිහටම පේනවා. නමුත් මම dark mode එකට දැම්මම මෙහෙම switch වුණාම ඕගලන්ට පේනවද මේ වෙබ්සයිට් එක ඒත් මේ විදිහටම පේනවා කිසි වෙනසක් නැහැ. හරිද? එතකොට එතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා නේද? දැන් හිතන්න මම user. මම prefer කරනවා වෙබ්සයිට් එකකට අපි ගියාම ඒ වෙබ්සයිට් එකත් මගේ preference මම prefer කරන color scheme එකට ඒක අනුගත වෙනවා නම් ඒකට මම කැමතියි. ඒක තමයි හොඳ user experience එකක් කියන්නේ. අපි UX ගැන කතා කරනවානේ ගොඩක් කට්ටිය කියනවානේ UX කියන එක හොඳටම තියෙන්න ඕනේ කියලා. මොකද්ද UX කියන්නේ? user කෙනෙක් අපේ system එක පාවිච්චි කරද්දී userට එන හැඟීම තමයි user experience එක කියන්නේ. එතකොට අපේ මේ site එක දැන් ඇස් කඩාගෙන යනවා වගේ දැනුනොත් ඒ කියන්නේ දැන් මේකේ white background එක කළු පාට text එකක් තිබ්බ ගාම එයාගේ ඇස් වලට ඒක අමාරුයි. එතකොට එහෙනම් අපේ website එක ඒ අනුව adjust වෙන්නේ නැහැ automatically.
හරිද? අන්න ඒක අපි ඇඩ්ජස්ට් කරන විදිය අපි මුලින්ම බලමු. දැන් මගේ මේ කෝඩ් එකට යමු. මේ කෝඩ් එකේ මොනවද මම ලියලා තියෙන්නේ? HTML tags ටික දාලා තියෙනවා. ඊට පස්සේ මෙතන style attribute එකක් මම මෙතන තියෙනවා. මේ style මේ tag එක තියෙනවා. ඒකේ මම image විතරයි දීලා තියෙන්නේ. හරි. මම දැන් මෙතන දානවා මෙන්න මෙහෙම root කියන එකක්. ඔයගලන්ට මතක ඇති මම මේ root කියන එකක් කලින් කතා කරා. ඒ මොනවටද? variables හදන්න. මම CSS වලින් මම හිතුවොත් variable එකක් කිව්වා back color කියලා. මම ඒකට මම black කියලා assign කරගත්තොත් මට කොයි ආකාරයෙන් හරි මට පුළුවන් p tag එකකට black නෙමෙයි මම මේකට red කියන්නම්කෝ. මෙන්න මේ paragraph එකට මට කියන්න පුළුවන් color එක වෙන්න ඕනේ කියලා. මෙන්න මේ වා කියලා මට මෙන්න මේ black color එක ගේන්න. හරිද? දැන් මේම කිව්ව ගාම දැන් ඔයගලන්ට පේනවා මේක red color එකට ආවා. මේ ඇවිල්ලා CSS variable. හරිද? මම මේක මකන්නම්. මේක මෙතනට අදාළ එකක් නෙමෙයි. නමුත් මෙන්න මේ root කියන එකට මම ලියනවා මෙන්න මෙහෙම එකක් color scheme කියලා. මම මෙතන dark කිව්වොත් මොකද වෙන්නේ? දැක්කද මොකද උනේ? මේ සම්පූර්ණයෙන්ම dark mode එකෙන් ඕගොල්ලන්ට මෙතන display වෙනවා. දැන් මම මෙතන වෙනස් කරොත් light mode එකට මොකක් වෙයිද? ලයිට් මෝඩ් එකට වෙනස් වුණාට මේක වෙනස් වුණේ නැහැ. එහෙනම් මොකක්ද දැන් මෙතන තියෙන ප්‍රශ්නේ? ඒ කියන්නේ මේක ලයිට් මෝඩ් එකෙන් ඩාර්ක් එකට ස්විච් වෙන්නත් ඕනේ. එක්කෝ ලයිට් වෙච්ච වෙලාවකට ලයිට් මෝඩ් එකෙන් පෙන්නන්න ඕනේ. ඩාර්ක් මෝඩ් එකේ නම් ඩාර්ක් මෝඩ් එකෙන් පෙන්නන්න ඕනේ. ඒ කියන්නේ ස්විච් වෙන්න ඕනේ. ඒ කියන්නේ ටොගල් වෙන්නුනා නම් හරි. එහෙනම් ඒ වෙකේ වෙලාවකට මම මෙතන ලයිට් කියලාත් ඊළඟ එකට කියලා දෙනවා. දැන් ලයිට් කිව්ව ගාම ලස්සන්ට ලයිට් උනා. ඇයි ඒ ලයිට් උනේ? මේක මගේ කලර් එක දැන් ලයිට්. මම මේක ඩාර්ක් වුණොත් අන්න දැක්කද? මේක ඔටෝමැටිකලි වුණා. කිසිම වෙනසක් වුණේ නෑ. දැක්කද? මම මේක ආපහු ලයිට් කිව්ව ගාම ලයිට් මෝඩ් එකට එනවා. ඊට පස්සේ මම මේක ඩාර්ක් මෝඩ් එකට දාපු ගාම දැක්කද? සයිට් එක ඔටෝමැටිකලි චේන්ජ් වුණා. ඒතර මම මොනවද කරේ? මම කරපු එකම දේ තමයි මෙන්න මේ root කියන එකට මම දැම්මා මෙන්න මේ CSS එක dark light කියලා. දැන් ඕගොල්ලන්ට හිතෙන්න පුළුවන් dark space light. මම මුලින්ම light දාලා ඊට පස්සේ dark දැම්මොත් මේක වැඩ කරන්නේ නැති වෙයිද? එහෙම හිතන්න පුළුවන්නේ. මම මේකත් කරන්නකෝ. මම මේක සේව් කරනවා. සේව් කරාට මේක වෙනස් වුණාද? නැහැ. දැන් මම ආපහු මේක වෙනස් කරන්න light color එකට. දැක්කද? මේක ලස්සන්ට light mode එකේ තමයි ඉන්නේ. දැන් මේ තියෙන්නේ light mode එකේ. මම ආපහු dark කරොත් dark වුණා. ඒ කියන්නේ මෙයා ලියලා තියෙන්නේ කොයි පිළිවෙලටද කියන එක අදාළ නැහැ. හරිද? ඒක තමයි මුලින්ම ඔයගලන්ට කියන්න තියෙන්නේ. හරි. දැන් මේ ඇවිල්ලා CSS approach එකනේ. තව HTML approach එකක් තියෙනවා. මට CSS වලින් නැතුව HTML එකෙන් මේ වැඩේ කරන්න පුළුවන්. මම මේක කමෙන්ට් කරලා හරි. ඕගලන්ට හිතෙන්න පුළුවන් ඇයි මම මේ HTML approach එකක් ගැන ඕගලන්ට මුලින්ම කියන්නේ කියලා. දැන් HTML approach එකක් ගැන හේතුව තමයි දැන් සාමාන්‍ය browser එකක content load වෙන පිළිවෙලක් තියෙනවා. මුලින්ම load කරගන්නේ HTML එක. ඊට පස්සේ තමයි CSS ගහන්නේ. ඊට පස්සේ තමයි JavaScript මෙතනට එන්නේ. දැන් HTML එක මුලින්ම රෝල්ඩ් වෙනවා නම් අපේ වැඩේ ගොඩක් දුරට හරි CSS රීඩ් කරන්න ඕනේ නැහැ. දැන් මම මෙතනනේ CSS එක ලිව්වේ. මම මෙතන ලියනවා මෙන්න මෙහෙම මෙටා කියලා. මෙටා එකක් ලියනවා. මෙතන මෙටා එකට මම දානවා name කියලා color scheme. හරිද? ඊට පස්සේ මම මෙතන දානවා content කියලා. මම මෙතන content එකට දානවා light space dark කියලා. දැන් මම මේක save කරනවා. සේව් කරපු ගාම ඕගලන්ට පේනවද මේක ඒ විදිහටම උනා. දැන් මේ root එක මම කමෙන්ට් කරලායි තියෙන්නේ. දැන් බලන්න මම මේක light mode එකට සෙට් කරනවා. දැක්කද? ඒකත් අප්ඩේට් වුණා. ඊට පස්සේ ආපහු dark mode එකට ගියාම ඒක ආපහු ඒ විදිහට dark mode එකට මේවා වුණා. දැන් එතකොට මොකක්ද මම කරේ? මෙටා එකකට තමයි ඒක දැම්මේ. එතකොට මේ ක්‍රමයේ වුණත් ඔයගලන්ට යූස් කරන්න පුළුවන්. ඔයාට CSS approach එකකින් කරන්නත් පුළුවන්. හරි. දැන් ඊළඟ කතාව. දැන් ඕගොල්ලෝ හිතන්න මේකේ තියෙන්නේ මොනවද? මේකේ තියෙනවා text box එකක්. මේකේ තියෙනවා drop down එක. මේකේ තියෙනවා check box. දැන් බලන්න ඇත්තටම මේකේ මම දැනට වෙනස් කරගන්න light mode එකට. දැක්කද මම light mode එකට වෙනස් වෙච්ච ගාම මේක මේ විදිහට මේක පේනවා. ඊට පස්සේ මේ button එකක්. මේ තියෙන්නේ radio button එකක්. මේ check box එකක්. දැක්කද? මේවා වුණත් ඒ විදිහට තමයි පේන්නේ. දැන් මම මේක dark mode එකට ගියාම ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ කැලෙන්ඩර් මෙනු එක මේ විදිහට පේනවා. ඒ වගේම drop down මෙනු එකත් මේ විදිහට තියෙනවා. links බලන්න color එක. මේ link එකේ color එක බලන්න. දැන් මම මේක light mode එකට ගියාම මේ color එක පොඩ්ඩක් dark වුණා. දැන් මම මේක පොඩ්ඩක් zoom කරගන්නම්. දැන් මේ තියෙන්නේ මේ color එක. දැන් බලන්න පොඩ්ඩක් color එක වෙනස් වෙනවා. මම dark කියලා search select කරපුවා. මේක color එක පොඩ්ඩක් change වුණා. හරිද?
ඒ කලර් එක දැන් හිතන්න ඕගලන්ට ඩිසයිනර් කෙනෙක් සෙට් වෙලා ඉන්නවා. ඕගලන්ගේ මේ වෙබ් පේජ් එකට. වෙබ් පේජ් එක හදන්න. එයා මෙන්න මේ බටන් එකේ දැන් කලර් එක මෙහෙමනේ. දැන් අතරම් බැලුවහම මේ ටෙක්ස්ට් බොක්ස් එකේ කලර් එකයි බටන් එකක් කියලා වෙනසක් පේන්නේ නැති තරම්. එතකොට අපි කොහොමද ලයිට් මෝඩ් එකේදී වෙන කලර් එකකුත් ඩාර්ක් මෝඩ් එකේදී තව කලර් එකක් වෙන්නේ? මේ තමයි by default ඕගලන්ට browser එකෙන් විසින් ලයිට් මෝඩ් එකේ නේ ඩාර්ක් මෝඩ් එකේ ගහන කලර්ස් ටික. දැන් ඕගලන්ට ඩිසයිනර් කෙනෙක් සෙට් වුණොත් කලර් එකක් චේන්ජ් කරන්න ඕනෝ කිව්වොත් ගැන කලර එක ඩාර්ක් මෝඩ් එකේදී මේක වෙන්න ඕනේ. හැබැයි ලයිට් මෝඩ් එකේ වෙන කලරයක් එන්න ඕනේ කියලා කිව්වොත් ඕගොල්ලෝ කොහොමද ඒ වගේ වෙලාවකට වැඩේ කරන්නේ? ඒකට අපිට තියෙන්නේ CSS approach එකක්. මම ඒක දැන් ඕගොල්ලන්ට කියලා දෙනවා. අපිට ඒ වෙලාවට දාන්න පුළුවන් එකක් තමයි media query. මම ඒ වගේ වෙලාවකට දානවා media query එක. media query එක තමයි මෙන්න මේක. media කියලා දාලා වරහනක් ඇතුලේ මෙන්න මේක ලියනවා. prefers color scheme එක darkද? එහෙම නැත්නම් lightද? හරිද? දෙකයි තියෙන්නේ. අනිත් එක ලයිට්. ඒ වගේ වෙලාවකට දැන් මට මේ බටන් එක හරිද මම මෙතන ක්ලාස් එකක් දාලා තිනවා BTN කියලා. දැන් මට ඩිසයිනර් කියනවා ඔය කලර් එක ඩාර්ක් මෝඩ් එකේදී වෙන්න ඕනේ. මම මෙහෙම ලියනවා. මොකද්ද දාන්නේ? කලර් බෑග්ග්‍රවුන්ඩ් කලර් එක ඒකට රෙඩ් වෙන්න ඕනේ. ඩාර්ක් මෝඩ් එකේ හොඳට මතක තියාගන්න දැන් මේක රෙඩ් කියලා කියනවා. හැබැයි ලයිට් මෝඩ් එකේදී මේක වෙන්න ඕනේ අපි කියමු බ්ලූ කලර් එක කියලා. බ්ලූ කලර් එකකින් එන්න කියනවා. දැන් මම මේක සේව් කරනවා. සේව් කරපු ගාම ඔයගලන්ට බලා ගන්න පුළුවන්ද මෙන්න මේ කලර් එක චේන්ජ් වුණා. දැන් මේ ඇවිල්ලා ඩාර්ක් මෝඩ් එකේ කලර් එක. ඊට පස්සේ දැන් මම මේක ආපහු අප්ඩේට් කරන්නම් මේ අපේ කලර්ස් තීම් එක ලයිට් කියන එකට. හරිද? දැක්කද ලයිට් කිව්ව ගාම මේ කලර් එක චේන්ජ් වුණා. බෑග්ග්‍රවුන්ඩ් කලර් එක බටන් එකේ. දැක්කද? ඒක තමයි අපේ මේ සිස්ටම් එකෙන් කරන විදිහ. ඊළඟ ක්‍රමය තමයි බ්‍රවුසර් එකෙන් අපිට කරන්න පුළුවන්. මේ තමයි මගේ බ්‍රවුසර් එකේ තියෙන settings. මේ තමයි ඔයාගේ බ්‍රවුසර් එකේ ඕනම කෙනෙක්ට මෙන්න මේ appearance කියන ටැබ් එකට යන්න පුළුවන්. මෙතන තියෙනවා system default කියලා. ඊට පස්සේ light dark. දැන් system default කියන්නේ මම මේ system එකෙන්ම මම set කරලා තියෙනවා color එකක්. ඒ color එක default එන්න කියලා. දැන් මම දාලා තියෙන්නේ මේ විදිහට. මම කියන්නේ නැහැ මේක light වෙන්න ඕන dark වෙන්න ඕනේ කියලා. දැන් හරි. අපි හිතුවොත් දැන් මම මේ system default කියලා නෙමෙයි දාලා තියෙන්නේ. දැන් මේක මම light වෙන්න ඕනේ කියලා කිව්වොත් මේක automatically ඒක හැදෙනවා light විදිහට. ඊට පස්සේ මම මේක dark කිව්වොත් browser එකේම ඒක වෙනස් වෙනවා. දැන් මම මේක light කිව්වට සිස්ටම් එක අප්ඩේට් වෙලා නැහැ. සිස්ටම් එකේ ඉන්නේ ඩාර්ක්. නමුත් මට මේ බ්‍රවුසර් එකේ එන්න ඕනේ ලයිට් එකේ කිව්ව ගාම ලයිට් මෝඩ් එකෙන් තමයි මේක පෙන්වන්නේ. දැන් මම මේක ඩාර්ක් කිව්ව ගාම ඒක ඒ විදියට හැදිලා ඇති. ඉතින් මම ග්ලේසියට සිස්ටම් ඩිෆෝල්ට් කියලා දෙනවා. හරිද? සිස්ටම් ඩිෆෝල්ට් කිව්ව ගාම සිස්ටම් එකෙන් දෙන්නේ මොකද්ද? මම ඩාර්ක් නේ කිව්වේ. එහෙනම් ඩාර්ක් මෝඩ් එකෙන් තමයි මේක රෙන්ඩර් වෙන්නේ. රයිට්. ඊට පස්සේ දැන් අනිත් එක දැන් ඔයාලට හිතන්න පුළුවන් මේක මේ පිළිවෙලක් තියනවාද කියලා. ඒ කියන්නේ ඩාර්ක් එකට පස්සේ ලයිට් එන්න ඕන. ලයිට් එක පස්සේ එහෙම එකක් තියනවාද කියලා. නෑ එහෙම එකක් නෑ. මම මේක මෙතනින් දැම්මොත් මොකද වෙන්නේ? ඒත් කිසි ප්‍රශ්නයක් නෑ. දැන් මම මේකේ ලයිට් මෝඩ් එකට ගියා කියමුකෝ. ලයිට් මෝඩ් එකෙන් එනවා. මම මේක ඩාර්ක් මෝඩ් එක සිලෙක්ට් කරන්නම්කෝ. එතකොට ඩාර්ක් මෝඩ් එනවා. ඒ කියන්නේ මේක තියෙන පැත්ත අපිට අවුලක් නැහැ. නමුත් තව දෙයක් මම ඔයගලන්ට කියන්න. දැන් මේ මීඩියා කෝරේ එකක් දැම්මෙන් පස්සේ මම ආපහු බටන් එකක් මෙතනින් දැම්මොත් මොකද වෙන්නේ? yellow කියලා. ඕගොල්ලෝ හිතන්න. ඕගොල්ලෝම කියන්න බලන්න මොකක් වෙයිද? මම මේක සේව් කරේ නෑ තාම. ඕගොල්ලෝම හිතන්නකෝ. හරි. දැන් ඕගොල්ලෝ හිතුවානේ මොකද්ද වෙන්නේ කියලා? මම දැන් මේක සේව් කරනවා. සේව් කරපු ගාම දැක්කද කලර් එක yellow වුණා. ඇයි ඒ? මේක light dark ගත්තේ නෑ කියලාද කියන්නේ? නෑ. මේක override වුණා. ඒක අපි බලමුද කොහොමද ඒක override වෙලා තියෙන්නේ කියලා. මම මේක ඉන්ස්පෙක්ට් කරගන්නම්. ඉන්ස්පෙක්ට් කරන්නම් මෙන්න මේ ආකාරයට. ඔන්න මම ඉන්ස්පෙක්ට් කරපුවාම මෙන්න මේ බටන් එක ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මේ මීඩියා කූරි වලින් තියෙන එක මෙන්න මේක තනි ඉරකින් කපලා තියෙනවා. ඒ තනි ඉරකින් කපලා මේ අන්තිමට දාපු ලයින් එක මේ තියෙන ලයින් නම්බර් 23 මේ ලයින් නම්බර් 26 ලයින් එකේ මම මේක ලිව්වේ 26 ලයින් එකේ yellow කියන එක මෙතන override වෙලා තියෙනවා මෙන්න මේකෙන්. අන්න ඒ නිසා තමයි බටන් එක ඒ කලර් එක ආවේ. ඉතින් මේ ගොඩක් දේවල් ඔයගලන්ට මේවා වටිනවා. දැන් සමහර වෙලාවට ඔයගලන් override වෙච්ච වෙලාවකට මේක ගත්තේ නැද්ද කියලා ඔයගොල්ලෝ ප්‍රශ්නයක් වුණොත් ඔයගොල්ලෝ හොඳට බලන්න මේ ලියපු ක්ලාස් එක ඔයගොල්ලෝ යටින් ලියලා ඇති. අන්න ඒ නිසා තමයි ඒක override වෙන්නේ. හරි. මම මේක මකන්නම්. හරි. ඉතින් මේ දේවල් තමයි මට ඔයගොල්ලන්ට අද වීඩියෝ එකේ මට ඔයගොල්ලන්ට කියන්න ඕන උනේ අපිට root කියලාත් color scheme එක දෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට HTML එකේම දාන්නත් පුළුවන් color එක light dark කියලා. මේක මම මේකෙත් වෙනස් වුණාට කිසි ප්‍රශ්නයක් නැහැ.
ඩාක් ඊට පස්සේ මෙතන ලයිට් කිව්වයි කියලා කිසිම මේකේ අපිට අපියරන්ස් එකේ අවුලක් වෙන්නේ නැහැ. දැන් මම මේක ලයිට් කිව්ව ගාම ඒකත් ඒ විදිහට තමයි පේන්නේ. මම මේක සිස්ටම් ඩිෆෝල්ට් කියලා දාන්නම්. එහෙම තමයි මගේ බ්‍රවුසර් එකේ හැදිලා තිබුණේ. එතකොට මේකේ දැන් බලා ගන්න පුළුවන් ඩාක් ලයිට් එක වෙනස් වුණා කියලා කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. එතකොට මේක දානේ වාසිය තමයි CSS එක ලෝඩ් වෙන කලින්ම අපේ කෙලින්ම ඩාර්ක් මෝඩ් එක තමයි මේකේ ගන්නෙ. කෙලින්ම කිසි ප්‍රශ්නයක් නැතුව කලර් ස්කීම් එක එයා සිස්ටම් එකෙන්ම රීඩ් කරලා ඒක ගන්නවා. සිස්ටම් එකේ මගේ ඩාර්ක් නම් තියෙන්නේ ඒක ගන්නවා. එහෙම නැත්නම් ලයිට් නම් තියෙන්නේ ඒක ඒ විදිහට හදා ගන්නවා. ඒක සිස්ටම් එක රීඩ් කරලා තමයි එයා ඒක එතන ඩිස්ප්ලේ කරන්නේ. ඉතින් ගොඩක් වෙලාවට මේක පාවිච්චි කරන්නේ accessibility UX පැත්ත ගැන අපි කතා කරනවා නම් ගොඩක් සයිට් ඔයගොල්ලෝ සයිට් හදනවා නම් ඔයගොල්ලෝ Fiverr, Upwork, freelancer සයිට් වල ඔයගොල්ලෝ ඕන තරම් clientsලාත් එක්ක වැඩ කරද්දී මේ දේවල් client value added service එකක් විදියට add කරන්න. ඒ කියන්නේ client ගොඩක් වෙලාවට මේක දන්නේ නැහැ. client ඕනේ website එකක් හදන්න. කොහොම හරි website එකක් හදන්න. නමුත් ඔයගොල්ලෝ මේ වගේ දෙයක් හැදුවයි කියලා client කිව්වොත් client ගොඩක් impress වෙනවා. මොකද මේ වගේ දේවලුත් ඔයා කරා කියලා client තේරුම් ගත්තොත්. ඒකට ඔයාට ඊළඟ වැඩෙත් ඔයාට කෙලින්ම හම්බ වෙනවා. මොකද client දන්නවා ඔයා ඉල්ලුවට වඩා ගොඩක් දේවල් මගේ clientලට ඒ කියන්නේ එයාගේ usersලා client ගේ usersලා ගැන ඔයා ගොඩක් හිතනවා කියලා. ඒතකොට ඔයා successful web developer කෙනෙක් වෙන්න පුළුවන් මේ වගේ දේවල් ඔයාලා හිතනවා නම්. right. එහෙනම් මේ දේවල් තමයි මට ඕනුනේ ඔයගොල්ලන්ට කියලා දෙන්න. ලයිට් මෝඩ් එකයි ඩාර්ක් මෝඩ් එකත් එක්ක වැඩ කරන්නේ කොහොමද? UI UX පැත්ත අපි ඉම්ප්‍රූව් කරගන්නේ කොහොමද කියලා. UX පැත්ත, accessibility ඒවා ගැන තමයි අද අපි මේ කතා කරේ වීඩියෝ එකේ. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම like එකක් දාන්න, share කරන්න යාළුවෝ අතරේ. channel එකට අලුත් නම් දන්නවනේ subscribe කරලා යාළුවෝ අතරේ share කරගන්න. හරි. ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකන් හැම දිනකටම ජයවා. cheers. අපි ගියා.